ಜಯಗುವನ್ ಜಯವೇವಾಗಿ ಪ್ರಾರ್ಥನಾ ಕರ್ತನ ಹೆಮೋಟಮ ಅದತ್ ಮಮ ಸುಪುರುದು ಪರಿದಿ ಬೃಹಸ್ಪತಿಂದ ದಿನಿ ರಂದಿ ನಿಗಾಂ ಪಹ ಕ್ವೀನ್ಸ್ ಕೆಫೆ ಗೆ ಇದಿಂಗ ಅದತ್ ವಾಲಟ ಬಹುಮ ಸುಪುರುದು ಪರಿದಿ ಸುಂದರ ವಿಡಿಯೋ ಏಕ ತುಲಿನ್ ಹಮು ವೆನ್ನೈ ಬಲಾಪುರುದು ತಿಂಗ ಅದ ವಿಡಿಯೋ ಕ ತುಲಿನ್ ಅಪಿ ಹಮು ವೆನ್ನೇ ಇದಾಮತ್ ಪ್ರಣೀತವದ ಗುಣವತ್ ಡ್ರಿಂಕ್ ಏಕ ಗೆನ ವಾಲಟ ಹಮು ನೋಲ ದಿನ್ನ ಏ ತಮೈ ಅವಕಾಡೋ ಮಿಲ್ಕ್ ಶೇಕ್ ಏಕ ಇತಿಂಗ ಅದ ಅವಕಾಡೋ ಮಿಲ್ಕ್ ಶೇಕ್ ಏಕ ಹದನ್ನೇ ಕ್ವೀನ್ಸ್ ಕೆಫೆ ಗೆ ಇನ್ನ ದಕ್ಷ ಅಪಿ ಆದರಣೀಯ ಮಿತ್ರಯ ಚೆಫ್ Catur, tapi media bela ganda tu, tapi balam chef catur pohamade avocado milkshake ke hadan. Tapi yang feed main apa chef catur, tapi catur gengah mau ada avocado milkshake ke hadan mau ada awas keran gila. Tapi ikhwaning ada video ke karena mah ya lu kota mah makanya tabat beres tanah kita travel with look kaya, kita yang nanti. Nanti sah, right? Catur mana ada api te mulai memang kita oh mana ini kita api te pun dakiu tu berana apa ya lu untuk balak ini hemat otom. මේ අවකාඩෝ මිල්ක් ෂේක් එක හදන්න අපිට ලොකු අමුද්‍රව්‍ය ගොඩක් යන්නේ නැහැ. සාමාන්‍යයෙන් ගෙදරදී පොඩි වෙලාවක හදා ගන්න පුළුවන්. ඒ සඳහා අපිට ඕන වෙනවා sugar ඊට පස්සේ අවකාඩෝ ඒ වගේම fresh milk ඊට පස්සේ decoration දාන්න අපි මෙතන ගෙනල්ලා තියෙනවා මී පැණි කිතුල් පැණිත් ගන්න පුළුවන්. ওই ටික තමයි අපිට ප්‍රධාන වශයෙන් මේ අවකාඩෝ මිල්ක් ෂේක් එක හදන්න ඕන වෙන්නේ. අපි මිල්ක් ෂේක් එක හදමු. मैं कटा पी मुलीम दें में शुगर शुगर अभी दागान नो में से हंदी देखा इधर पास से अभी मैं कटे कलिंग ग्लास तिकर गत्त कामाने अली कटे पेर के डिये का वागे अभी गान नो में द कोड़ से इधर पास से अभी ऐटी का दाला फ्रेश मिल्क 5 मिलीलीटर्स वागे ऐड कर गान नो अभी ब्रेंडे कटे इधर पास से विनाडी पाक वागे खा लिया कभी ब्रेंड कर ला අරගෙන ඇවිත් ඊට පස්සේ අපි මේකට කිතුල් පැණි හරි මී පැණි හරි දාලා ඩෙකරේට් කරන අපි සර්ව් කරන ග්ලාස් එක ඩෙකරේට් කළා ඊට පස්සේ අපි රෙඩි කරගත්ත අපේ මිල්ක් ෂේක් එක මේකට දාලා අපිට සර්ව් කරන්න පුළුවන්. මේම ඩෙකරේෂන් කරගත්තට පස්සේ ෆයිනලි අපි මේකට හදාගත්ත අපේ මිල්ක් ෂේක් එක දානවා. Right, orang api sudah nama beno, I think api chef catur ada oil aven weng hadapu avocado milkshake ke rasa balan, I think ini bagaim mamat bo magau weng arah karena mukul hem apa yang seperti inda oil ata the Queen's Cafe gampah api me paris tree inda lah dengan sunduru oil ata nirmana maga sundu video arag neno, I think ini kan travel with look kayak ata adre karena sah Queen's Cafe kita adre karena hem utama අපි වීඩියෝ එක කරන් දිලා ඉන්නේ කියලා බොහොම ගෞරවයෙන් විතර ඉල්ලීම කරනවා. ඒ වගේම මම දැන්ම සූදානම් වෙනවා. අද අපේ chef චතුර හදපු අවකාඩෝ මික්ෂේක් එකේ රස බලන්න. රස බලමු කොහොමද කියලා. ඔයගලන්ට හැමදාමත් කියන්න තියෙන්නේ සේනාපුරවරේ හැමෝම අපේ කැෆේ එකට ආදරය කරනවා. ඒ වගේම ගම්පහට එන හැමෝම අමතක කරන්න නැතුව අනිවාර්යෙන් අපේ කැෆේ එකට ඇවිල්ලා අලුත් කෑම රස විඳලා යන්න කියලා මම ආරාධනා කරනවා. ඒ වගේම මේ වගේ ලේසි පහසු කෑම ඔයාලටත් ගෙදරදීම හදාගන්න හැමදාම අපිත් එක්ක එකව වෙලා ඉන්න කියලා ඔයගලන්ට ආදරෙන් ඉල්ලලා සිටිනවා. අපි සූදානම් වෙන්නේ රස බලන්න කොහොමද කියලා. ඇත්තටම රසයි කියලා පේනවා. මී පැණි දැම්මා අපේ චතුර මන් දැක්කා. ඉතින් අනිවාර්යෙන් මම බොහොම ගෞරවයෙන් ආරාධනා කරන්නේ හැමෝටම ගම්පහට ආවොත් මේ සීනෑ කෝරළේ තියෙන කෑම ඉතාමත්ම හොඳ ප්‍රණීතවත් ගුණවත් ඒ වගේම සුන්දර තනක් බවට පරිවර්තු වුණු ද කොයින්ස් කැෆේ එකට අනිවාර්යෙන් එන්න කියලා පොඩි ආරාධනා උත් කරනවා ට්‍රැවල් විත් ලොක් අයියා. ඉතින් අපි බිල බලමු කොහොමද කියලා. වව්. මේ වගේ ඇත්තටම හරිම රසයි. හැමදාමත් ඔයාලට බොහොම සුන්දර බ්‍රහස්පතින්දා දවසකම අපි අරගෙන එන්නේ ඔයාලට ගෙදර හදා ගන්න පුළුවන් කෑම දීම. ඉතින් ඒක නිසා ट्रैवल विथ लोक कहते करें वगेम लंकाव पुरा बहुम सुंदर स्थान पूजनीय स्थान वगेम ट्रैवल विथ लोक खया ट्रैवल करना हेमतनम सुंदर वीडियो अनिवार्य अपे चैनल के तुली वाला बल आगे पुलवा ये मना रंदी इन तबत क्वींस कैफे के तीन वेदकात्म कोट सक अद पे इन नमा वाला ट ए तमाई क्वींस कैफे के ता आपु हेमोटम तमत देयक विनगर पुलवा ये वगेम तमत अलुक देयक एको तुकर लती नमा एकत अपी पिन्नम कोमत
ada wala ta mama kiwa widiyata video ki mulin katha karapu widiyata queens cafe ekak ekka eka abaddha unu tawat sunduru sthanayak gana walata kiyanna thamai me sudanam wenne iting queens cafe ek dewana mahale tiyena kota meda mahale tiyenawa tawat sunduru sthanayak queens cafe ke siluma ahara e wage ma bima warga hama deema rasa baladdi walata punchi vivekayak labunu senin enna puluwan tanak tiyenawa queens cafe ek palle ඉතින් ඒක නිසා මම අද ආවෙ තන්ට ඔයාලට ඒ ගැන කියන්න. ඉතින් ඒ වගේම බිලට් ටේබල් එකක් තියෙනවා. ඒ වගේම ගේම්ස් කීපයක් මේ ස්ථානයේ තියෙනවා. මේ ගේම්ස් ප්ලේ කරන්න කැමති අයද. ඉතින් ඒක නිසා මෙතන ඉන්නවා මේක පාලනය කරන සහ මේකේ ඕන මල්ලි කෙනෙක් ඉන්නවා. ඉතින් අපි ඒ මල්ලිත් එක්ක කතා කරලා බලමු මෙතන වැඩ කටයුතු ටික කොහොමද වෙන්නේ කියලා. අපේ ගම්පහ තියෙන ඉතාමත්ම සුන්දර තැනක් තමයි මේක. ඉතින් ඒක නිසා Ape Venish Kumalli innawa me Venish Kumalli tamai me sthane me weda katiyutu sambandhawa barawa katiyutu karana ape aadaraniya mitraya ithin api Venish kagen ahamu kohomada metanta aapu play kenekuta mokadda karanna tiyenne saha billiard gana danna kenek tamai metanta enne mokada naththam me hariida ithin eka nisa billiard saha monawada thawa tiyena games monawada kiyala api Venish Kumalli gen ahala balamu ithin Venish Kumalli jaya wewa aibowan kiyala piliganna ඉතින් අපිට කියන්න කොද ඉස්සල මේ ස්ථානෙට කියන නම මොකද? Bank of Billion. Bank of Billion ගම්පහ. Right. උට කයෙන් කතා කරමු. මොකද අපේ ශ්‍රී ලංකාවේ අයට කන් ටිකක් ඇහෙනව අඩුයි. හරි. ඒතර මල්ලි මට කියන්න මෙතනින් වෙනස්ක මේ අපි මෙතනට එන කෙනෙකුට අපි කොච්චර වෙලාවක් මේක ප්ලේ කරන්න දෙනවද? එයාලගේ සෙලංගන ඉදිරි තමයි ඉතින් පැයක් හෝ පැය භාගයක් ඒ වගේ සෙලංගන පුළුවන්. එතකොට මෙතන මොනවද තියෙන games මොනවද මේ? Snooker game එක තියෙනවා. ඔව්. Billiard pool එක තියෙනවා. Billiard pool එකයි snooker. Snooker right. ඔන්න ඔය games දෙක තමයි දැන් මෙතන තියෙන්නේ. ඉතින් ඒක නිසා ඒ games play කරන්න කැමති කෙනෙක් ඉන්නවා නම් ඔන්න ඔයාලට අවස්ථාව තියෙනවා. විශේෂයෙන්ම සියනෑ පුරවරේ ගම්පහ දිස්ත්‍රික්කයේ ගම්පහ town එකේ තමයි මේ සොඳුරු billiard games එක පිරලා තියෙන්නේ. ඉතින් ඒක නිසා අපි ගෞරවයෙන් ආරාධනා කරනවා ඔයාලත් හැමෝටම. ඉතින් මල්ලි වෙනස්ක කියන්නකෝ මට මේ සාමාන්‍යයෙන් එක ප්ලේ කරනකොට පැයකට මුදලක් මේක අය කරනවා එහෙම නැතුව බෑනේ ඉතින් අද කාලේ ඈ එතකොට කීයක් වගේ මුදලක් අය කරනවද මේක සාමාන්‍යයෙන් ඔයාලට ප්ලේ කරනකොට pool board එක 1 hour දානවා නම් 400 rupees ආ snooker 1 game එකට 200 rupees right අනිවාර්යයෙන්ම queens cafe එකට එනවා නම් ඒ වගේම අපේ billiard ප්ලේ කරන්න එන ප්ලේ කෙනෙකුට අපි බොහොම ගෞරවයෙන් ආරාධනා කරනවා Billiard play කරන්න ආවොත් අනිවාර්යෙන් Queens Cafe එකට ගොඩ වෙන්න. ඒ වගේම Queens Cafe එකට එන ආදරණීය ඔබටත් බොහොම ගෞරවයෙන් ආරාධනා කරන්න. Billiard පාරක් ගහලා තමන්ගේ තියෙන ඒ ගැම්ම තමුදුරට සඳහවක් ගන්න. එන්න කිලිමත් කරන්න. ඉතින් Venish Kumalli අපි තව දවසක ලස්සන වීඩියෝ එකක් කරමු. Queens Cafe එකයි ඒ වගේම මේ ස්ථානයේ දෙකම එක link කරන්න අපි අදහස් කරපු නිසා තමයි සොඳුරු වීඩියෝවක් මේ විදිහට කරේ. ඉතින් ඒක නිසා අපි තව වීඩියෝ එකක් Venish Kumalli මල්ලිත් ඒ වගේම යාගේ ස්ටාෆ් එකත් අපි ප්ලේ කරන හොඳ ලස්සන ප්ලේයර්ස්ලා කීප දෙනෙක් ඉන්න වෙලාවක අපි ලස්සන වීඩියෝ එකක් ඔයාලට අරගෙන එනවා. එහෙමනම් බිලට් වලට ආදරය කරන සහ කන්න බොන්න ආස කරන හැමෝටම Queens Cafe එකයි Bank of Billion එකට ගම්පහ එන්න කියලා තමයි ආරාධනා කරන්නේ. එහෙනම් ඔකටම ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මතක තියාගන්න තැන කිසිම අමාරුවක් නැහැ මේ තැනට එන්න. පහයි ස්ටේෂන් එක පහු කරගෙන ඉස්සරහට එනකොට රේල්වේ කොසින් එක පැනපු ගමන් දකුණු අත පැත්තට පරණ මිනුවන්ගොඩ පාරේ මීටර් 10ක් හෝ 15ක් ඉස්සරහට එනකොට වම් අත පැත්තට තියෙනවා Queens Cafe එක සහ Bank of Billion අපේ මේ pool එක මෙතන. ඉතින් ඒක නිසා අපි දැනට ගිහිල්ලා එන්නම් channel එකේ අපේ කෑම බීම සහ මේ හඳුන්වා දීම ලස්සනයි නම් හොඳයි නම් ඔබ ගෞරවයෙන් ආරාධනා කරනවා channel එක subscribe කරලා අනිවාර්යෙන් comment එකක් like එකක් දාලා channel එක උඩට ගන්න. Travel with Lokaya. හැමදාම ඔයාලට ආදරේ. ජය වේවා කියලා ප්‍රාර්ථනා කරමින් යනවා. Bye bye. See you.